හායි අපි අද යනවා මාදුගඟේ බෝට්ටු සවාරියක්. දර්ශනීය හා චමත්කාරජනක ගංගාවක් වෙන මාදුගඟ ශ්‍රී ලංකාවේ දකුණු පළාතේ ගාල්ල දිස්ත්‍රික්කයේ බලපිටිය නම් කුඩා වෙල්ලබඩ නගරයේ පිහිටා තිබේ. තෙත්බිම් පරිසර පද්ධතියකට හිමිකම් කියන මාදුගඟ හෙක්ටයාර 915ක භූමි ප්‍රදේශයකින් සමන්විත වේ. එයින් හෙක්ටයාර 770ක් විවෘත ජලයෙන් සමන්විත වන අතර හෙක්ටයාර 145ක් කුඩා දූපත් 64කට හිමිකම් කියයි. කඩලාන පරිසර පද්ධතියකින් සමන්විත ජෛව විවිධත්වය අතින් අනූන මාදුගඟ සංචාරකයන්ගේ ආකර්ෂණය දිනාගත් තවත් අපූරු ගමනාන්තයකි. මාදුගඟේ පවතින ක්‍රියාකාරකම් අතර මත්ස්‍ය සම්බාහනය හෙවත් ෆිෂ් තෙරපි බොහෝ දෙනෙකුට අත්විඳිය හැකි ක්‍රියාකාරකමකි. ඉස්සන් වගාවට යොදා ගන්නා ජාකොටු මාදුගඟේ බොහෝ ස්ථානවල දැකගත හැක. මාදුගඟේ ඇති කුඩාම දූපත වන සතපහේ දුව සතපහක හැඩය ගන්නා නිසාත් ඒ කාලයේදී දූපත කිසියම් කෙනෙකුට සතපහකට විකුණා ඇති නිසාත් සතපහේ දුව යනුවෙන් හඳුන්වා ඇති බව ප්‍රදේශවාසීන්ගේ මතයයි. මාදුගඟේ පවතින තවත් සුවිශේෂී දූපතක් වන්නේ කුරුඳු දුවයි. කුරුඳු දූපතට යන ඕනෑම අයෙකුට කුරුඳු තැලීම සහ කුරුඳු තෙල් නිස්සාරණ ක්‍රියාවලියේ ආරම්භයේ සිට අවසානය දක්වා දැක බලා ගන්න පුළුවන්. ඒ වගේම කුරුඳු සම්බන්ධ නිෂ්පාදන ඉතා අඩු මිලකට ලබා ගන්නත් පුළුවන්. දූපතේ වෙසෙන ජනතාවගේ ආර්ථිකයට ඒකෙන් දායකත්වයක් ලබා දෙන්න එන සංචාරකයන්ට හැකියාව තියෙනවා.